හලෝ කොහොමද වීඩියෝත් එක එකතුලා ඉන්න ඕගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf YouTube channel එකට. ඉතින් මම මේ අද වීඩියෝ එක ගෙනාවේ ඕගොල්ලන්ට නොමිලේම Binance එක හරහා ඩොලර් 10ක වගේ ප්‍රමාණයක් earn කරගන්න කොහොමද කියලා ඩොලර් 10ක වගේ coin ප්‍රමාණයක් ඔයාලට නොමිලේම කිසිම ආයෝජනයක් නැතුව අල්ලංග Binance account එකක් තියෙනවා නම් earn ඔයාලට collect කරගන්න පුළුවන්. ඒ වගේම Binance account එකක් නැත්නම් මම link එක පහළට දාලා තියෙනවා. මේකේ register වෙන්න ඕන link එක. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලා මේකේ identification එක කරගන්න. එහෙම කරගෙන ඔයාලට පුළුවන් මේකට සහභාගී වෙන්න. ඉතින් අද ශ්‍රී ලංකාවේ වෙලාවෙන් 12:00ට වගේ තමයි මේ event එක තියෙන්නේ. ඒක නිසා ඔයාලට මීට කලින් register වෙලා මේකේ ඔයාලට මේකට event එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් මේක 100% free. ඔයාලට කිසිම ආයෝජනයක් කරන්න නැහැ. ඉතින් මේ වීඩියෝ එක යාළුවන්ට දැනගන්න share කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් ඉස්සෙල්ලාම අපි වීඩියෝ එකට යමු. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා bell icon එක all කරලා තියාගන්න. ඉතින් ගොඩක් අය දන්නවා Binance එකේ Learn and Earn course එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් මේක අහන ප්‍රශ්න වලට උත්තර දීලා අපිට coin එකතු කරගන්න. ඉතින් මේක කරන්නේ Binance එකේ ගැන trading ගැන knowledge එකක් තියෙනවද කියලා බලන්න තමයි ඒක කරන්නේ Binance ලා විසින්. ඉතින් මේ ප්‍රශ්න වලට අපිට උත්තර දීලා නිවැරදිව උත්තර දීලා අපිට පුළුවන් ඒ Binance එකෙන් ලබා දෙන coin ටික airdrop එක අපිට collect කරගන්න. ඉතින් මේක පටන් ගත්ත ගමන් බොහොම පොඩි වෙලාවකදී සැලකිය යුතු වෙලාවකදී event එක ඉවර වෙනවා. ඒක නිසා ඔයාලා හරියටම 12:00ට කලින් ඉඳලා මේකට ලෑස්ති වෙන්න. ලෑස්ති වෙලා ඔයාලට මේකට උත්තර දීලා මේ coin ටික collect කරගන්න පුළුවන්. ඉතින් ඩොලර් 10ක් කියන්නේ රුපියල් 3800ක් 4000ක් අතර ප්‍රමාණයක් ඔයාලට නිකන් ඉඳලා කිසිම ආයෝජනයක් කරන්න නැතුව මේකෙන් earn කරගන්න පුළුවන්. ඉතින් මේකේ අහන ප්‍රශ්න වලට උත්තරත් මම මගේ අපේ Telegram channel එකේ දාලා තියෙනවා. ඔයාලට ඒකට සම්බන්ධ වෙලා මේකේ මේ ප්‍රශ්න වලට උත්තර ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන Binance එකේ announcement එකට ගියාට පස්සේ මෙන්න මේකේ විස්තර බලා ගන්න පුළුවන් මොනවාද මේකට සහභාගී වෙන්න තියෙන්න ඕන කොන්දේසි කියලා. ඉතින් මේ විදිහට ඇවිල්ලා මම මේ least activities කියන එකට යනවා. ඒකට ගිහිල්ලා මෙන්න මෙතන learn and earn තියෙනවා. ඒක අද තමයි මේක පැවැත්වෙන්නේ 2022 6/23 වෙනිදා. ඉතින් මේකට ගියාට පස්සේ අපිට තව details බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා මේකට සහභාගී වෙන්න නම් අනිවාර්යෙන් KYC එක කරලා තියෙන්න ඕන. ඔයාලා account එක verified කරලා තියෙන්න ඕන. ඉතින් ඒකට verified කරන්න තියෙන්නේ ඔයාලගේ identity ෆොටෝ ටිකක් අප්ලෝඩ් කරන්න තියෙනවා. ඒ වගේම ඔයාලගේ selfie එකකුත් අප්ලෝඩ් කරන්න තියෙනවා. ඉතින් මේක පැවැත්වෙන්නේ UTC time එකෙන් උදේ 7ට. ඒ කියන්නේ UTC time එක කියන්නේ ඒකට පැය 5මාරක් වගේ එකතු වුණාම ශ්‍රී ලංකාවේ time එක හදාගත්ත හැකි. ඒ කියන්නේ 12:00ට වගේ තමයි ශ්‍රී ලංකාවේ time එකෙන් මේක මේ event එක පැවැත්වෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන කතර ක්ලික් කරලා back යන්න. back ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ Binance එකෙන් learn and earn banner එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ banner එක ඔයාලා ක්ලික් කරගන්න. ඔයාලා quiz එක කරද්දි මේක ක්ලික් කරගන්න ඕන. මේකෙන් ගිහිල්ලා තමයි ඔයාලා මේ quiz එකට යන්න තියෙන්නේ. හරි. මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට course ටික පල්ලෙහෙන් බලා ගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ course එක සහ මෙන්න මේ course එක සහ මෙන්න මේ course එක. ඒ course දෙක තමයි අද පැවැත්වෙන්නේ.
ඉතින් මෙන්න මෙතන ස්ටාර්ට් දීලා ඔයාලට මේ කෝස් දෙක කරන්න පුළුවන් ශ්‍රී ලංකාවේ ටයිම් එකෙන් 12:00ට. ඉතින් මෙන්න මේකට උදාහරණයක් වශයෙන් ගියොත් ඔයාලට මෙන්න මෙතන වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඒක බලලා ඔයාලට ඉස්සෙල්ලාම බලලා තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මේකේ අහන ප්‍රශ්න වලට උත්තර සම්පූර්ණයෙන් දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා ඔයාලට මේකට උත්තර ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඊතාලයේ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම මෙන්න මේ අන්තිම වෙනකන් ආපුවාම මෙන්න මෙතනින් ස්ටාර්ට් ක්විස් කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙයි. අන්න ඒක ක්ලික් කරලා තමයි ඔයාලගේ එනවුස් ටික දෙන්න තියෙන්නේ මේකේ අහන ප්‍රශ්න වලට. ඉතින් දැන් ඒක කරලා පෙන්වන්න විදියක් නැහැ. තාම ඒ ටයිම් එක ඇවිල්ලා නැති නිසා. හරි. ඉතින් ඔයාලටමත් මේ ප්‍රශ්න වලට උත්තර හොයාගන්න පුළුවන්. මම ඒක ගැනත් ඉස්සරහදී කියන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට අපේ channel වලට සහ group වලට එකතු වෙලා ඉන්නවා නම් ඔයාලා දැනටමත් දන්නවා ඇති මම මේකේ announcer ටික share කරා channel සහ group වල. ඉතින් ඒවට සහභාගී වෙන්න මම link පල්ලෙහෙන් දාලා තියන්නම්. ඉතින් මෙන්න මේකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට announce ටික අහන ප්‍රශ්න වලට උත්තර ටික මේ විදිහට දාලා තියෙනවා. ඉතින් ඒකෙන් තෝරලා ඔයාලට උත්තර දෙන්න පුළුවන් ඒ අදාළ ටයිම් එකට. ඉතින් ඒ වගේම මම දැන් ඔයාලට කියන්නම් කොහොමද ඔයාලටම මේ ප්‍රශ්න වලට උත්තර හොයාගන්න පුළුවන් කියලා. හරි දැන් ඔයාලගේ browser එක open කරගෙන මේක search කරන්න Binance quiz announcer කියලා. ඉතින් එහෙම search කරාම ඔයාලට මෙන්න මේ උඩම මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකක් බලා ගන්න පුළුවන් වෙයි. අන්න ඒකට යන්න. ඉතින් ඕනම වෙබ්සයිට් එකකින් මේක ගැන announce දාලා තියෙන ඕනම වෙබ්සයිට් එකකින් මේක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඔප්ෂන් දෙකෙන් තමයි ඔයාලට මේ announce ටික ලබා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන banner එක ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාම ඒකට අදාළ ප්‍රශ්න දාලා තියෙන ප්‍රශ්න ටික සහ උත්තර ටික මෙන්න මෙතනින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඉඳන් ප්‍රශ්න ටික සහ උත්තර ටික දාලා තියෙනවා. ඉතින් අනිත් එකෙත් ඒ විදිහටම දාලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඇවිල්ලත් ඔයාලට මේකේ උත්තර ටික බලා ගන්න පුළුවන්. ඔයාලට හොය ඉන්න දෙයක් නැහැ. මේ විදිහට වෙබ්සයිට් එකේම දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා අපේ Telegram channel එකට සම්බන්ධ වෙන්න ඒකේ අනිවාර්යෙන් මේකට අදාළ උත්තර ටික දාලා තියෙනවා. ඒකෙන් බලලා ඔයාලට ඒ අදාළ වෙලාවෙදී ෆිල් කරගන්න පුළුවන්. හරි එහෙනම් මේ ගැන දන්න නොදන්න යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඉතින් තාත් මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට ඔයාලට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.